ඔව් චූටි නෝනා කියන්න. මට ඕවා කියන්න එපා දැන්. එහෙනම් සුදු එන්නම්. එන හරි හරි මං බහින්නම් අන්න චතු එනවා මචං. වරෙන් උඹ චැට් එකෙන් යන්න එපා ඈ. වරෙන් ඔයා කියන තැනකට එන්නම්. කවුද මං කියන තැනකටද? රශිනි හායි හායි. නේහා අක්කෝ කියන්නෝ දඟේ කෝ බං මේ 400 ඊට පස්සේ මේ ලයික් 1000 ආ කරපු ඇඟිමුත්තම් හැමෝම දන්නවා දඟේ ඒකනේ. ට්‍රැවල් බෝයි හායි. අනේ මට අක්කිට මාව පේන්නේ නැද්ද? රශිනි හායි. ඒ ලයික් මොකොටුව රවුම. අවුල් වෙන්න එපා ඈ. පියා කෝ අනේ ඉන්නවා. පේනවා මගේ දඟේ. පියා කියන්නකෝ නේහා අක්කිට මං තියෙනවා බඩු. ඌරු පැටියා චූටි නෝනා හායි. අනේ පියා කෝ අනේ ඉන්නවා මේ මාව ඇහෙන්නේ නැද්ද? මාව බාර ගන්න අනේ කාටද කියන්නේ? භාග්‍ය අක්කි ඒ කිව්වේ තේරුන්නේ නෑ. අභිෂේක් හායි. කොහොමද කවි කොහොමද රට? එහෙම ආව ඇහෙනවද බං? පියා උඹ මගෙන් දැන් සුද්ධ සිංහලෙන් අහගන්න හදන්නේ. කමක් නෑ කියන්න මං අහගෙන ඉන්නම්. භාග්‍ය හායි කවි ජී තතු එනවද උඩට ඇත්ත කියහන්කෝ ඉතින්. කෝ අනේ මාව බාර ගන්න කියන අර සවියට. පියා කුණුහරුප දන්නවද කුණුහරුප? ඔව් කුණුහරුප දන්නවා මමත් මේ කියන්න නොකිය ඉන්නේ කියන්න බැරි කමට මොකටද ඉතින් වැඩක් නෑ නැත්තන් එනවා කටට ඉතින් මේ කියන දේවල් වලට. භාග්‍ය ඔයාලා හොඳින්ද? ඔව් රශිනි අපි හොඳින්. චතු හත්ති කතයි මොකද්ද එන්නම් ඉතින්. එහෙනම් පියාව ගිහිල්ලා වරෙන් මචං මේ චතුවට එන්න. ඔබ එද්දි හිටියේ ඔබ කොහෙද බං ඉන්නේ මේ? පල්ලෙහාට වෙලා ඉඳහන්කෝ පොඩ්ඩක් ඔළුව පෙන්නලා. අනේ මේ පියා කියලා ඉන්නේ ඌරද? නෑ නෑ වෙන කෙනෙක්ට ඔය කියන්නේ. චතු වරෙන් උඩට. කුකුලා අද මම වෙලා තියෙන්නේ බං. චතුව ඉක්මනට වරෙන් මට මේක අල්ලගෙන ඉන්න බෑ. 44ක් ඉන්න ස්ක්‍රීන් එක ඩබල් ටච් කරපන් බං ලයික් කරහන්න බං. ලයික් 40ක් 50ක් කරහන්කො බං යන්න කලින්. Good morning. අනේ good morning. ආ. මොකද බං? මැලේ ඉන්න. අඩෝ. යනවනේ පළාතම. අම්මපා ගියහා. ඔව් පියාලු. කෝ චමින්ද? චමින්දට පොඩි චමින්ද නෑ අනේ චමින්ද නෑ. චමින්දට පොඩි පණිවිඩයක් කියන්න තියෙනවා. උඹ මගෙන් කුණු හරපා ගන්න පලයන්න. තුනා. තරු කියනවා හිනා වෙන්න හිනා වෙන්න. විතර රහසින් කියන්නද බං? රහසින් කියන්න බං. අනේ බෑ බං. උඹ කියන රහසුත් ඇති. දඟකාරයෝ ඔයාට උණ තියනවාද? ඇඟපත වේදනාව පාචනය කෑම අරුචිය. ආ චතු හායි පුසි හායි පුසි පුසි. හා එහෙමයි තුමනි. එහෙමයි තුමනි. අයියෝ ලබ්බ තමයි. ලබ්බ? නෑ බං නෑ නෑ ලබ්බන් නෑ..